එහෙම අල්ලන්න බෑ, සෙල්ෆි පැත්තට අල්ලන්න. උඹ ගෑනුන්ට පාට් දාන, ගෑනුන්ට චණ්ඩි පාට් දාන උඹත් අර වැලිකඩ ඝාතකගේ අන්න එච්චරයි මට කියන්න තියෙන්නේ. එහෙම අන්න එහෙම අල්ලන්න. මුත්තමාව නිකන් බඩු උඹ ඉස්සරහා බලයන්. උඹ කරන දෙයක් උඹ කරපන්, මගේ ඉස්සරහ වෙන්න එපා. අනිවාර්යෙන්ම උඹ මම කුඩු කිව්වනේ අරන් ඒ අල්ලන් බලයන්. කෙරවක් එක්ක යනවා වගේ බලයන්. යමන් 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 යමන්. යා පුතෝ දීපන් ඔය ළමයෙකුට ෆෝන් එක. මොකෙද්ද බං? කිලියා උඹටයි මම කතා කරන්නේ. යමන් යමන් දීපන්. උඹට පිළිබඳ මේක පොඩ්ඩක් එහෙම අල්ලන්. යමන් යමන්. මොකද්ද? මූණ මූණ අල්ලන් ඉන්න උඹ හිතනවා ඇමතිවරයෙක් කියලා යමන්. ඔච්චර මහත් වුණාන් පස්සේ අස්සෙන් ඉඳන් නම් දැන් බලහන් ඉන්නේ. කොච්චර බ්ලොක් එකක්ද කියලා දකුණු පැත්තට හිට වෙලා අල්ලලා බලන්න. කොච්චර බ්ලොක් එකක්ද බලහන්. මොකක්ද දාන්නේ ගියර් එක? සීජන් එක නම් වෙන්න බෑ. අනේ ඉන්න. අනේ ඉන්න. ඉන්න. ඒ බං මෙච්චර ලොකු කන්දක් බැස්සේ නෑ නේ බං. පන්සල ගිහලා බලන්න පන්සලේ අසල. මොකද්ද? නැතුව ගිහලා දැන්. මට එකක්වත් වැඩක් නෑ. මට හිරින් යන්න. ඌට මේ වෙලා තියෙන්නේ. කවද කියලා මට සිනෝ හායි බයි සුප්පා හුකා බයි. හරි හරි. ඔබ බලයන් දැන් ඉස්සරහට. හරි. ආ අන්දරට ඉස්සෙල්ලා. මොකද්ද? ඔය පොඩ්ඩක් බලන්න. කිස් කියන්. චීස් බටර්. මේ පිස්සෝ වාඩි කර. මීට වැඩිය හොඳයි. බෑ අම්මට.